Fotostar YouTube channel මම මාෂි. අද අපි කතා කරන්න යන්නේ මොකක්ද? ඒ තමයි Aperture shutter ISO. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ෆොටෝග්‍රැෆි වලට විශේෂම වැදගත්ම මාතෘකාවක් ගැන. අද අපි කතා කරන්න යන්නේ Aperture shutter ISO ගැන. ඉතින් මොනවාද මේ Aperture shutter ISO කියන්නේ? අතරම මේ Aperture shutter ISO කියලා කියන්නේ කැමරාවක තියෙන මූලිකම පාරාමිතින්. අපි කියනවා බේසික් පැරාමීටර්ස් කියලා. ඒ කියන්නේ අපි කැමරාවකින් ඡායාරූප ගන්නකොට කැමරාව සෙටප් කරනකොට හදන්න ගොඩක් ಜಾති තියෙනවා රුචි. හැබැයි මේ ගොඩක් ಜಾති අතරින් මූලිකවම වැදගත් වෙන්නේ Aperture එක, shutter එක, ISO කියන මෙන්න මේ පාරාමිතින් තුන තමයි වැදගත් වෙන්නේ. ඔව්. එතකොට දැන් අද මට කැමරාවක් හම්බුණා ෆොටෝ එකක් ගන්න. ඇත්තටම මම මේ කැමරාව ගැන දන්නේ නැහැ. රයිට්. අද තමයි මේ වගේ කැමරාවක් අත්ත හම්බුනේ. ඉතින් දැන් මම කොහොමද මේකෙන් ෆොටෝ එකක් ගන්නෙ? ඔව්. ෆොටෝ එකක් ගන්නවට කලින් අපි පළවෙනි ප්‍රශ්නේ දෙමු. දැන් මම Aperture ISO කියන මේ තුනක් ගැන රුචි කිව්වේ. ඇත්තටම දැන් මේක හදාරනකොට මේ තුනක් තියෙනකොට වඩාත්ම ලේසි ක්‍රමය තමයි අපි මේ තුන වෙන් වශයෙන්. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම Aperture එක කතා කරනවා, දෙවෙනුවට shutter එක කතා කරනවා, තුන්වෙනුවට අපි ISO එක කතා කරනවා. දැන් කාරණා තුනක් තියෙනවානේ. අපි මේ තුනම එකපාර පටල ගත්තොත් අපිට මුකුත් කරන්න බෑ. දැන් ඔයා කිව්වේ මේ අදමයි මේ කැමරාවක් හම්බුනේ මේකෙන් ෆොටෝ එකක් ගන්න කොහොමද කියලා. ඇත්තට මේ ඡායාරූපයක් ගැනීමේදී අපි අනුගමනය කරන්න ඕන මූලික ක්‍රියාදාම තුනක් තියෙනවා. එකක් තමයි දැන් මම මේ කියන්න හදන්නේ Aperture shutter ISO නෙමෙයි. ඡායාරූපයක් ගන්නකොට අපි අනුගමනය කළ යුතු මූලික ක්‍රියාමාර්ග. පළවෙනි එක තමයි මෑනීම. මෑනීම කියලා අදහස් කරන්නේ දැන් අපි අවට බැලුවොත් එහෙම අපිට ගොඩාක් ಜಾති මේ අපි ඉන්න තැන පේනවා. හරි නේද මං කියනවා? අපිට මේ වීඩියෝ කරන සුමුදුව පේනවා, මේ කැමරාව පේනවා, අපි ආහාර බැලුවොත් අර ගස් පාලම් පේනවා, අර කුරුල්ලෝ ඉකිලිනවා පේනවා. මේ වගේ දර්ශන ගොඩක් තියෙනවා. හැබැයි අපිට රුචි වරකට අපිට මේවායෙන් අපේ කැමරාවෙන් ෆොටෝ එකකට ගන්න පුළුවන් එක කොටසක් විතරයි. ඒ එක කොටස තමයි එක්ක අපිට සුමුදුව ගන්න පුළුවන් මෙහෙම. එහෙම නැත්නම් අපේ මේ වීඩියෝ වෙන කැමරා එක මෙහෙම ෂූට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙන්න මේ පාලම ඡායාරූපයට ගන්න පුළුවන්. හරිද? එතකොට අපිට මේ කාචයෙන් හැදෙන ප්‍රතිබිම්බයේ දිග පළල තියෙන කොටුවකට අපිට එකවර දාගැනීමේ හැකියාව තියෙන එකක් විතරයි. ඉතින් මෙන්න මේකට තමයි මෑනීම හේවත් ඒමින් කියලා කියන්නේ. අවබෝධද? රයිට්. දෙවෙනි එක තමයි දැන් ඔයාලට මම පැහැදිලිව පේනවද? පේනවා. රයිට්. දැන් මේ අතත් පැහැදිලිව පේනවද? දැන් නෑ. හරිද? මොකද හේතුව තමයි ඔයාගේ ඇහැට කේපබිලිටි එකක් නෑ මෙච්චර කිට්ටු වෙන එක පැහැදිලි කරන්න. දැන් මේක බලන අපේ විවර්ස්ලාට පුළුවන් ඔයගොල්ලන්ගේ අත මෙහෙම අරන් මෙන්න මේ මට්ටමට බලන්න හොඳට පැහැදිලි වෙනවා. හැබැයි එක පාටම ඇහෙන් ඔබ බලන්න ඒත් පැහැදිලි වෙනවා. හැබැයි අත ටිකක් කිට්ටු කරලා බලන්න මේක පැහැදිලි වෙන්නේ නැහැ. අපි මේකට කියනවා නාභිගත කිරීම කියලා. දැන් ඇත්තටම අපේ ඇහි තියෙන්නේ දැන් ඔයා මගේ මූණ බැලුවම පැහැදිලිද? දැන් ඔන්න සුමුදු මේ පැත්තට මාරුවා. දැන් සුමුදුව බැලුවම පැහැදිලිද? පැහැදිලි. එහා පැත්තේ පාලම් බැලුවම පැහැදිලිද? පැහැදිලි. වීඩියෝ කරන කැමරා එක දිහා බලන්න පැහැදිලිද? ඒ වෙන්නේ අපේ ඇහි තියෙන ඔටෝ ෆෝකස් ලෙන්ස් එක. හැබැයි මේ කැමරාවෙන් එහෙම බැලුවට ඒක හරියන්නේ නැහැ. කැමරාවේ මේ තියෙන කාචයෙන් අපි මේ පැහැදිලි කිරීම කරන්න ඕනේ. අපි ફોකස් කරන්න ඕනේ. ඇත්තටම ඒක තමයි ફોකස් කරනවා කියන්නේ. හැබැයි සමාජයේ වැරදි වැටහීමක් තියෙනවා මේ ફોකස් කරනවා කියන එක ඒමින් කියන එක. රයිට්. දෙවෙනි පියවර තමයි ફોකස් කිරීම. අපි තුන්වෙනි කොටසට එනවා අනාවරණය. හේවත් එක්ස්පෝෂර්. අපි අනාවරණය කියන්නේ මෙන්න මෙහෙම අපි මෙහෙම බලලා ඔහොම ෂොට් එකක් ගන්න එක තමයි අනාවරණය. දැන් මේ අනාවරණය කෙරෙහි බලපාන සාධක තුන තමයි Aperture shutter ISO. ඒ කියන්නේ අර අපි පටන් ගන්නකොටම අපි පොඩි පියවර ගණනාවක් අතහැරලා තමයි ඇවිල්ලා තිබුණේ. රයිට්. දැන් මම රුචිට කිව්වා මේ කාරණා තුනක් තියෙනවා. මොකක්ද? විවරය, ద్వාරය, ISO වගේ. හැබැයි මේ තුන පටල ගත්තොත් බෑ. මේන් අපි එක එකම මොකද ඉස්සෙල්ලාම එන්නේ? Aperture එක. Aperture එක කියන්නේ විවරය. දැන් මේ විවරය ඇත්තටම තියෙන්නේ දැන් මේ කැමරාව ගැන කතා කරනකොට කැමරාව සමන්විත වෙන්නේ කැමරාවේ බොඩි එක සහ කාචය කියන කොටස් දෙක. දැන් මේ රුචිගේ අතේ තියෙන ඩිජිටල් කැමරාව මේ කැමරාවෙත් මෙන්න මෙහෙම ගලවන්න පුළුවන් කැමරාව සහ කාචය වශයෙන්. එතකොට මෙන්න මේ කියන්නා වූ විවරය රුචි තියෙන්නේ මේ ලෙන්ස් එක ඇතුලේ. දැන් ඔයා මෙහෙම බැලුවොත් මෙන්න මෙතන මෙහෙම කරකවනකොට ඔයාලට පේනවාද මේ ඇතුලේ සිදුර ලොකු කුඩා වෙනවා. අන්නේ ඇතුලේ තියෙන එකට තමයි Aperture එක කියන්නේ. දැන් මේ රින් එක කරකවලා බලන්න මේක වෙනස් කරන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක් බලන්න කරකවලා. පුළුවන් නේද? එතකොට ඒ විවරය ලොකු කුඩා වෙනවා. දැන් මේකෙන් වෙන දේ තමයි මේ ලොකු විවරයකදී වැඩි ආලෝකයකුත් කුඩා විවරයකදී අඩු ආලෝකයකුත් තමයි ඔයාගේ කැමරා එකේ සෙන්සර් එක මතට වෙන්නේ. වෙන වචන වලින් කියනවනම් මේ Aperture එකවත් විවරයට හැකියාවක් තියෙනවා ඇතුළට ඇතුළු වන ආලෝකය පාලනය කරන්න. අවබෝධද? right.
ඒ වගේම අපි දෙවණි එකට එමු. මොකද්ද දෙවණි එක? ඔව්. දැන් මට දැන් මෙතන තියෙන ෆොටෝ එකක් ගන්න ඕනේ. කළුවර කරලා. ඔව්. එතකොට මම මේක කොයි පැත්තටද කරගන්නේ? හොඳයි මෙහෙමයි. දැන් ඒක මට එකපාරටම උත්තරයක් දෙනවා නම් පොඩි පැත්තට, චූටි පැත්තට. මොකද මේක පොඩි කළාම නාලෝකය අඩු වෙනවා. හැබැයි අමතක කරන්න එපා. අනාවරණය කෙරෙහි බලපාන සම්පූර්ණ සාධක තුනක් තියෙනවා. ඒ කියන්නේ ඕක පොඩි කළාටම හරියන්නේ නැහැ. මොකද තව දෙන්නෙක් ඉන්නවා. ద్వාරය සහ ISO ස්පීඩ් එක. right? එතකොට මේ ISO අගය ඇත්තටම. එතකොට මෙන්න මේ දෙක තියෙන නිසා දැන් ඒ දෙක නියතව තියලා අපි කතා කළොත් ඔයා පොඩි කරනකොට ඩාර්ක් වෙනවා. මේක ලොකු කරනකොට බ්‍රයිට් පැත්තට යනවා. අපි ඊළඟ මාතෘකාවට මොකද ඊළඟ මාතෘකාව? ෂටර්. ෂටර් කියන්නේ ద్వාරය. අපි සිංහලෙන් කියනවා ద్వාරය කියලා. ඇත්තටම මේ ෂටර් කියලා කියන්නේ දැන් අපි ෆොටෝ එකක් ගන්නකොට මෙහෙම සද්දයක් එනවනේ. දැන් ඔබ බලන් ඉන්න රස කියන්නේ මෙන්න මෙහෙම සද්දයක් එනවා. ඔය එන්නේ ෂටර් එකේ සද්දේ. මේ ෂටර් එක කියලා කියන්නේ මේ කැමරාවෙන් දැන් අපි මේ කාචය හයි කරන්න පුළුවන්. නමුත් අපි හයි කරන්නේ නැතුව බැලුවොත් මේ පිටිපස්සේ සෙන්සර් එක. දැන් මුචි මම මේ පාවිච්චි කරන්නේ පරණ ෆිල්ම් පාවිච්චි කරපු අද භාවිතයේ නොවන කෞතුක භාණ්ඩයක්. හැබැයි මේ කෞතුක භාණ්ඩෙන් මේක පැහැදිලි කරන්න ලේසි. දැන් මේ තියෙන්නේ මෙන්න මේ කියන්නා වූ දොර. හරිද? ඒ දොර යම් නිශ්චිත වෙලාවකදී ඇරිලා වැහෙනවා. දැන් අපි මේ බලන් ඉන්න ඔබට වෙන්නනවා නම් මේ තියෙන්නේ මේ දොර. මේ තියෙන්නේ මේ දොර. එතකොට මේ දොර යම් නිශ්චිත වෙලාවකදී ඇරිලා වැහෙනවා. එතකොට සිද්ධ වෙන්නේ මේ කාචයෙන් හැදෙන පිළිබිඹුවෙන් මෙතෙන් එන සෙන්සරයට එන ආලෝකය යම් නිශ්චිත කාලයකට ඇරිලා වැහෙන එක. ඒක නිකන් හරියට මේ වගේ දෙයක්. දැන් කුටි අපි ඔෆිස් එකට ආවනේ. අපි දොර වහලා තියෙන්නේ. හැබැයි ඔයා එනකොට දොර අරගෙන ඇතුළට එනවා. ආයි දොර වහනවා. හරි නේද? right. අන්න ඒ වගේම දෙයක් තමයි අපි දොර ඇරලා ආලෝකය වැටෙන්න දීලා නැවත දොර වහනවා. මෙන්න මේකට තමයි ద్వාරය කියලා කියන්නේ. දැන් අපි ద్వාරය ගැන කතා කරනකොට විශේෂයෙන්ම මේකේ වැලියුස් තියෙනවා. අපි ඒකට දෙවෙනි වශයෙන් නෙමු. අපි තුන්වෙනි එක මොකද්ද රුචි? ISO. International Standard Organization. මේ ඇත්තටම ISO එක කියන්නේ දැන් මම ඔයාලට ඇපචර් එක පෙන්නුවා. ෂටර් එක පෙන්නුවා. මේ දෙකම පෙන්නුවා. චුට්ටක් ඉස්සරහට එන්න නැත්නම් අපි ફોකසින් අවුට් එක අපි දෙන්නගේ මූණ එක ළඟ තිබුණ නැත්නම් කැමරාවට හැකියාවක් නැහැ මේ තල දෙකක් එකපාර ගන්න ටිකක් ලෝ ලයිට් කන්ඩිෂන් එකකදී. right. හරි. දැන් රුචි මේ වෙලාවේදී මේ ISO කියලා කියන්නේ දැන් මම ඇපචර් එකත් පෙන්නුවා. ෂටර් එකත් පෙන්නුවා. හැබැයි මට ඔයාලට ISO එක පෙන්වන්න බෑ. පෙන්වන්න බැරි මොකක්ද දන්නවද? මේ ISO කියන්නේ ෆිසිකල් දෙයක් නෙමෙයි. දැන් හොඳට බලන්න නැවත වතාවක් ඇපචර් එක හෙවත් විවරේ. පේනවද? කරකොල බලන්න. පේනවද? පේනවනේ. right. මේ තියෙන දොර හෙවත් ద్వාරය. පේනවද? right. ඕක මේ වීදුරුව කැඩුවොත් ඕක අල්ලන්න පුළුවන්ද? අල්ලන්න පුළුවන්. මේක අල්ලන්න පුළුවන්ද? අල්ලලා බලන්න. ටේක් එක. right. හිමීට අල්ලන්න පුළුවන්. right. ඒ කියන්නේ මේ දෙකම අපිට මේ ස්පර්ශයෙන් අල්ලන්න පුළුවන්. ඒ වගේම දෙකම S දෙකට පේනවා. ඒ වගේම සද්දෙත් ඇහෙනවා මේ. හරිද? දැන් බලන් ඉන්න අපි ප්‍රේක්ෂකයන් කියන්නේ අපිට යමක් අපේ පංචේන්ද්‍රයන්ට දැනෙනකොට ඒක දැනෙන ප්‍රමාණය වැඩි ඉරුයි. right. නමුත් ISO කියන එක මේ වගේ දෙයක් නෙමෙයි. ISO එක තියෙන්නේ ඇත්තටම මේ පරණ කැමරාවේ නෙමෙයි. දැන් මේක ඔයා අතර ගන්න මට මේ කැමරාව දෙන්න. මෙන්න මේ කැමරාවේ දැන් මේ මගේ අතේ තියෙන්නේ ඩිජිටල් කැමරාවක DSLR එකක්. ෆ්‍රේම් එකෙන් අවුට් එකයි DSLR එකක් තියෙන්නේ. එතකොට මේ DSLR එකේ ඇතුලේ සිටින් එකක් තියෙනවා ISO කියලා. ISO කියන්නේ ඇත්තටම සෙන්සරයේ තියෙන සෙන්සිටිවිටි එක වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ සංවේදීතාවය කියන එක. දැන් දරුජි මෙහෙම එකක් තියෙනවානේ. දැන් සාමාන්‍යයෙන් මේ දැන් එකපාරට හයියෙන් බැන්නොත් ඔයා අඬනවාද? අඬනවා. හරි ඒ කියන්නේ ඔයා අඬනවා නම් ඔයා සංවේදීතාවය අඩු කෙනෙක්. හැබැයි ටිකක් හරි දැන් මම බැන්නට දැන් අම්මා නිතරම බයිනවා ඉතින් අම්මා බැන්නොත් අඬනවාද? අම්මා බැන්නොත් අඬන්නේ නැහැ. ඒ කියන්නේ සංවේදීතාවය තනින් තනින් හැටියට වෙනස් වෙනවා. හරිද? දැන් අපි මේක පැහැදිලි කරන්න තියෙන ප්‍රායෝගිකම දේ තමයි අපි කාටවත් සංවේදීතාවය කියලා එකක් තියෙනවා. මේ සංවේදීතාවය එක එක තැන්වලදී වෙනස් වෙනවා. ඉතින් මේ සෙන්සරයේ තියෙන ලයිට් සෙන්සිටිවිටි එකත් අපිට වෙනස් කරන්න පුළුවන්. ඒක හරියට දැන් අපි මේ මොබයිල් එකක් අරගෙන බලනකොට අපිට සද්ද ඇහෙන්නත් අපි මොකද කරන්නේ? වොලියුම් එක ටිකක් වැඩි කරනවා. හරිද? එහෙම නැත්නම් වොලියුම් එක අඩු කරනවා. ඒ වගේම බ්‍රයිට්නස් අපි අඩු කරනවා වැඩි කරනවා. අන්න ඒ වගේම දෙයක් තමයි මේ කැමරාවේ සෙන්සරයේ සතු දෙයක් තියෙනවා. මේකේ සංවේදීතාවයවත් සෙන්සිටිවිටි කියන එක. මේ සංවේදීතාවය අපිට අඩු වැඩි කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න රුචි මේ තුනේ ඇපර්චර් ෂටර් ISO කියන මේ තුනේ මේ දෙකක් ෆිසිකලි අල්ලන්න පුළුවන්. ඇහැට පේනවා විසිබල්. හැබැයි ISO කියන එක මෙහෙම අල්ලන්නත් බෑ මෙහෙම S2 පේන්නේ නැහැ.
අපි ඒක තේරුම් ගන්න ඕනේ. ඒක තේරුම් ගන්න තමයි මම ඔයාලට මෙච්චර උදාහරණ කිව්වේ. හරි. දැන් ඔන්න මම ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ දීලා ඉවරයි. Aperture කියන්නේ මොකද්ද? Shutter කියන්නේ මොකද්ද? ISO කියන්නේ මොකද්ද? මේ තුනෙන්ම වෙන මහා පොදු සාධකය වගේ දෙයක් තියෙනවා රුචි. ඒ තමයි සෙන්සරය මතට වැටෙන ආලෝක ප්‍රමාණය පාලනය කිරීම. These three factors control the amount of light which falls onto the sensor. හරි මම දන්නවා දැන් ඊළඟට අහන්න යන්නේ. දැන් මේ එක එක වෙලාවට කොහොමද මේක හදන්නේ කියලා. දැන් අන්න එතන තමයි exposure කියන එක එන්නේ. ඒකනේ දාන්න කිව්වා. right. මට තියෙන පරිචිත්තා විඥානය හේවත් mind කියවීමේ හැකියාව. දැන් මේ තුන හදන්නේ මෙන්න මෙහෙමයි. මේ aperture එකෙන් යම් value එකක් සහ ద్వාරයෙන් යම් value එකක් සහ ISO එකෙන් යම් value එකක් දෙන්න ඕනේ ඡායාරූපයක් ගන්න ඕනේ. ඒ කියන්නේ රුචි මෙහෙමයි. දැන් මේ aperture series එක කියන එක තියෙනවා 1.4 2 2.8 4 5.6 8 11 16 22 32 44 64 කියලා අගයන් ටිකක් තියෙනවා. අපි ඡායාරූප ශිල්පී කියන්නේ අතන ඉංග්‍රීසි භාෂාව එක්ක තියෙන දෙයක්. ඒ නිසා අපි මේක නිතරම ඉංග්‍රීසි භාෂාවෙන් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම time value එක. හේවත් ద్వාර අගය කියන එක අපිට තියෙනවා 1 2 4 8 15 30 60 125 250 500 1000 2000 4000 8000 මෙන්න මේ වගේ වැලියු තියෙනවා. ISO තියෙනවා 100 200 400 800 1600 3200 6400 12600 මෙන්න මේ වගේ අගයන් තියෙනවා මෙන්න මේ ශ්‍රේණිවල. අපි ඇත්තටම මේ එක ඡායාරූපයක් ගන්නකොට රුචි අපි තුමු අපි ISO 100 තෝරගත්තා කියලා. ISO 100 එක time value එක අපිට පුළුවන් 125න් එක ගන්න, aperture value එක 5.6 ගන්න පුළුවන්. මේ තුනේ combination එකක් වශයෙන් තමයි අපිට exposure කියන එක එන්නේ. හැබැයි අපි මේ viewers ලට සහ ඔයාලට කියන්න ඕනේ තව දෙයක් තියෙනවා. මේ aperture එකෙන් shutter එකෙන් ISO කියන මේ තුනෙන්ම මහා පොදු සාධකයේ ලෙස වෙන්නේ අපේ සෙන්සර් එකට ඇතුල් වෙන ආලෝකය පාලනය කිරීම. හැබැයි මේ තුන වෙන් වශයෙන් ගත්තොත්, ඒ කියන්නේ එකින් එක ගත්තොත්, අනේ එකින් එක ගත්තොත් රුචි වෙන්නේ විවරය මගින් ඡායාරූපයක ශේෂ්ත්‍ර ගැඹුල පාලනය වෙනවා. දැන් ඒක දැනගන්න මම ශේෂ්ත්‍ර ගැඹුර කියන්නේ මොකක්ද කියලා කියන්න ඕනේ. right. ඒකට මම එන්නම්. ඊළඟ එක තමයි ద్వාරයේ හේවත් time එක මගින් අපි ගන්න ඡායාරූපයක සෙලවීම හේවත් movement එක පාලනය වෙනවා. ඒ වගේම තමයි ISO වගේ මගින් ඡායාරූපයක noise ගතිය පාලනය වෙනවා. මම හිතන්නේ ඒක අපි නැවත වතාවක වෙන වීඩියෝ එකකින් එන එක තමයි හොඳම දේ. ඉතින් එතකොට දැන් මේ Aperture Shutter ISO ගැන මම හිතනවා හොඳ knowledge එකක් දැන් මටත් හම්බුණා. අපේ viewers ලටත් හොඳ knowledge එකක් ඒ ගැන හම්බෙන්නේ නැති කියලා. ඉතින් දැන් ඔය අතර දැන් මේ පොඩි දෙයක් එකතු කරන්න ඕනේ සමා වෙන්න ඕනේ මේ ඩිස්ටර්බ් කළාට. ඇත්තට මේ හොඳ knowledge එකක් වට මේක ටිකක් ඇත්තටම දැන් මම මේ ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න පටන් ගත්තේ සෑහෙන කාලෙක ඉඳලා. ඒ කියන්නේ අවුරුදු 30ක 35ක ඉතර ඉඳලා වගේ ඉගෙන ගන්න පටන් ගන්නෙ. ඉතින් ඒ කාලේ ඉඳලා මම මේකට රුචි ඇත්තටම බහැලා වැඩ කළා. මොකද්ද මේ Aperture Shutter ISO කියන්නේ කියලා. ඉතින් ඒ වගේම රුචි පොඩ්ඩක් ඉස්සරහට ලයිට් එක ලෝ වෙනකොට අවුට් වෙයි. රයිට් ඕකේ. එතකොට රුචි මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඒ කාලේ මම මේක බහැලා ඉගෙන ගන්න මේ කැමරාව අතර ගන්නකො. මම ඉගෙන ගන්න පටන් ගන්න මෙන්න මේ වගේ මෙකැනිකල් කැමරාවලින්. ඉතින් එතකොට මට මේක දැනෙන ප්‍රමාණය බොහොම වැඩි. හැබැයි දැන් අද කාලේ අපි අතර තියෙන්නේ අපි අතර කිව්වට ඕගොල්ලෝ අතර තියෙන්නේ මේ වගේ DSLR. මම මේක පාවිච්චි කරන්නේත් නැහැ. මේකේ තියෙන අලුත්ම version එක මම පාවිච්චි කරන්නේ mirrorless. හැබැයි මේ කැමරාව පරණ ෆිල්ම් පාවිච්චි කරන කැමරාවක් හෝ DSLR එකක් හෝ mirrorless කැමරාවක් වේවා මේ විවරය කියන එක අනිවාර්යයෙන්ම තියෙන කාචය ඇතුලේ. හරිද? ద్వාරය කියන එක තියෙන්නේ බොඩි එකේ සෙන්සර් එක ඉස්සරහින් ISO කියන එක තියෙන කැමරා එකේ සෙටප් එක ඇතුලේ. හරි? දැන් එතකොට මම කියාගෙන ආවේ මම මුලින් ඉඳලා මේක සෑහෙන් ඉගෙන ගන්න මට ඉවහල් වුණා මේ කියන පරණ කැමරාව. හැබැයි මම මේ පරණ කැමරාවත් එක්ක කිසිම බැඳීමක් දැන් නැහැ. කාලයගේ ඇවෑමෙන් මේ තුන කියන එක හරි ගැඹුරුයි රුචි. මේ වගේ සරල පොඩි වෙලාවකින් පැහැදිලි කරන්න බෑ. දැන් මම මේක තාමත් ඉගෙන ගන්නවා. ඉගෙන ගන්නකොට මට තියෙන ලොකු chance එක තමයි මම එකක් මගේ තියෙන ට්‍රේනර් කෙනෙක් වශයෙන් නෙවත් ගුරුවරයෙක් වශයෙන් මම අනිත් අයට උගන්වන නිසා මට මේක ඉගෙන ගැනීමේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේම මම ප්‍රැක්ටිකල් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වශයෙන් වැඩ කරන නිසා මේක ඉගෙන ගැනීම කියන එක වැඩි වෙනවා. ඉතින් මම ඔයාලට කියන්නේ අපේ ප්‍රේක්ෂකයන්ට කියන්නේ මේක මෙතනින් ඉවර කරන්න බෑ මේ පොඩි වීඩියෝ එකෙන්. ඔයගලන්ට පුළුවන් දීර්ඝ කාලිනව අපිත් එක්ක රැඳී සිටින්න. ඔව්. ඉතින් මම දැනගන්න කැමතියි දැන් ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න දැන් මේ වීඩියෝ එක බලන් ඉන්න අපේ viewers අද සට මොනවද කියන්න තියෙන්නේ? ඔව් දැන් කියන්න තියෙන්නේ මේ ඇත්තටම මේ අද අපි කතා කළේ මේ ඡායාරූප ශිල්පයේ මූලිකම දෙයක්. හැබැයි මේ මූලිකම දේ රුචි සමාජයේ තියෙන මිත්‍යාවක්.
දැන් ඔයා වුණත් පොඩක් කන්ෆියුස් වෙන්න නැති මම කතා කරනකොට. ඒ හේතුව තමයි රුචි අපි සාමාන්‍යයෙන් අනිත් දේවල් වගේම තමයි මේ දේ අපේ සත්‍ය කියන එක මිත්‍යාවකින් වැහිලා තියෙන්නේ. අපිට තේරෙන්නේ නැහැ. මොකද බහුතරයා කියන්නේ පට්ටපල් බොරු. මේ වයසට ගිය අය මේ මෙන්න මේ ෆිල්ම් කැමරා වලින් පාවිච්චි කරපුවයි කියන්නේ බොරු. ඉතින් ඒ කියන බොරු වලට තරුණ පරපුර ඔබ අහු වුණොත් ඔබට ගමනක් නැහැ. අන්න ඒක තමයි මට රුචි විශේෂයෙන් කියන්න දෙන්නේ. ඔයා වගේ යං අය මේ කවදාකවත් මේ පරණ අය කියන මෝඩ කතා වලට අහු වෙන්න එපා. නව පරපුර යන අලුත් විදිහට මේ චින්තනය තියාගෙන යන්න මේක හරියට හරි ලෙස ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ මේ ෆ්‍රේම්වර්ක් එකකින් එළියට ඇවිල්ලා අවුට් ඔෆ් ෆ්‍රේම් වෙලා මේක හරි ලෙස ඉගෙන ගන්න ඕනේ. ඉතින් අන්න ඒ පණිවිඩය තමයි මට තියෙන්නේ සමාජයේ සත්‍ය වහගෙන තියෙන මිත්‍යාවට ගොදුරු වෙන්නේ නැතුව නියම සත්‍ය ෆොටෝග්‍රැෆි වල ඉගෙන ගන්න කියන එක. ඔව්. ඉතින් මම බොහොම ස්තුතියි සර්ට ඇවිල්ලා අද අපිට මේ පාඩම කියලා දුන්නට. ඉතින් අපි තවත් පාඩමකින් ඊළඟ එපිසෝඩ් එකේ හම්බෙමු. ඔබ සැමටම සුබ දවසක්.